මගේ ජීවිතේ තවත් එක ලස්සන දවසක් මම කොහොමද ගත කළේ කියලයි අද මම ඔයාලත් එක්ක මේ විදිහට බෙදා ගන්න හදන්නේ. අද උදේ පාන්දරම ඉර ගොඩක් සැරට පායලා තියෙන නිසා හවස් වරුවට වැස්සක පෙරනිමිති අරන් ඇවිත් කියලයි මට නම් හිතුනේ. උදේට නැගිටලා මේ විදිහට පරිසරය දිහා ටික වෙලාවක් බලන් ඉන්න එකෙන් මගේ මනසට ලොකු නිදහසක් ලැබෙනවා. මේ ගෙවෙන්නේ අවුරුද්දේ අන්තිම දවස් ටික නිසා ෂොප් එකේ වැඩත් එක්ක ටිකක් බිසි වෙලා ඉන්න එකෙන් මම ආසම දේවල් වලට වෙන් කරන කාලය ටිකක් මට අඩු වෙලයි දැන් තියෙන්නේ. ඒ වුණාට මම කොහොම හරි හස්බන්ඩ්ට කියලා සතියකට දවසක්වත් අම්මත් එක්ක පවුලේ අයත් එක්ක ගත කරන්න ඉඩක් වෙන් කරගන්නවා. 2022 අවුරුද්දේ අවසානෙටත් ලං වුණා නේද? ඔයා ලංකාවේ ජීවත් වෙන කෙනෙක් නම් මේ අවුරුද්ද පුරාවටම ඔයා ලං කරගන්න හැබෑ කරගන්න බලන් හිටපු හීන ටාගට්ස් බලාපොරොත්තු නොහිතන විදිහට ඔයාගෙන් ගිලිහිලා යන්න ඇති. අපි ආදරය කරන ළඟින් ඉන්න කැමති අයව අතෑරලා ඒ අයගෙම සතුට වෙනුවෙන් අනාගතය වෙනුවෙන් ඔයාට මේ රට දාලා යන්න වෙන්නත් ඇති. ඒ මොන දේ වුණත් අපිට මේ ලැබුණු ජීවිතේ අතහැර ගන්නත් බැහැනේ. ඒ නිසා මේ අවුරුද්දේ හැබෑ කරගන්න බැරි වුණ කල් දාන්න වුණ ඒ හැම හීනයක්ම 2023 අවුරුද්දේ කොහොම හරි හැබෑ කරගන්නවා කියන බලාපොරොත්තුවෙන් අපි මහන්සි වෙලා වැඩ කරමු. හොඳ බිරිඳක් දුවෙක් අම්මා කෙනෙක් විදිහට මේ අමාරු කාලේ ඉවසීමෙන් ගෙවා ගන්න පුළුවන් නම් ඒක තමයි අපි අපේ පවුල වෙනුවෙන් කරන ලොකුම කැපකිරීම කියලා මම නම් හිතන්නේ. ඉතින් මේ YouTube channel එක නිසා මගේ දවස තවත් ප්‍රබෝධමත් කරන දෙයක් මට දැන් ලැබිලායි තියෙන්නේ. ඒ තමයි දවස පුරාවටම ඔයාලගෙන් මට එන ආදරණීය comments. ෂොප් එකේ වැඩත් එක්ක මට නිතරම ඒවා කියවන්න බැරි වුණාට මම දවස පටන් ගන්න කලින් ඒ comments කියවන්න දැන් පුරුදු වෙලා ඉන්නවා. අද මට අම්මත් එක්ක එයාගේ වැඩ වගේකට ටිකක් එළියට යන්නත් තියෙන නිසා අම්මා අපි දෙන්නටත් එක්කම දවල් කෑම ලෑස්ති කරනවා කිව්වා. ඉතින් මම දැන් මේ හස්බන්ඩ්ටයි මටයි උදේ කෑම හදන්න තමයි ලෑස්ති වෙන්නේ. මම අපි දෙන්නගේ උදේ කෑමට අද ස්පැගටි එකක් තමයි හදන්නේ. මුලින්ම වතුර එකක් රත් වෙන්න තියලා ඒකට ලුණු කුඩු ටිකකුත් දාලා ස්පැගටි ටික එකතු කරලා තැම්බෙන්න තියාගන්නවා. මේ දවස්වල අපි දෙන්නම රැයට කෑම ගන්න ගොඩක් අඩුවෙන්. ඉතින් ඒ නිසා හස්බන්ඩ්ට ටිකක් උදෙන්ම බඩගිනි වෙනවා. ඒකයි මම මේ විදිහට සරල කෑමක් ඉක්මනින් අපි දෙන්නගේ උදේ කෑම විදිහට හදා ගන්නවා කියලා හිතුවේ. ඉතින් මම දැන් ස්පැගටි එක තැම්බෙන්න තියලා ඒ අතරේ ඒක හදාගන්න අවශ්‍ය දේවල් ටික සූදානම් කරගන්නවා. හස්බන්ඩ් එන්න කලින්ම මම උදේ කෑම ලෑස්ති කරනවා කියලා හිතුවත් එයා ඔන්න මේ වෙනකොටත් උදේ කෑමට ගෙදර ඇවිල්ලයි තිබුණේ. අද මම මේ ස්පැගටි එකට එළවලු මුකුත් එකතු කරන්නේ නම් නැහැ. රටලූණු තක්කාලි අමුමිරි සුදුලූණු එහෙම දාලා බොහොම සරල විදිහට තමයි මම අද මේ ස්පැගටි එක හදාගන්නේ. ඉතින් මම අවශ්‍ය දේවල් කපාගෙන ඉවර වෙනකොට ස්පැගටි එකත් ගානට තැම්බිලයි තිබුණේ. දැන් මේ ටික පැත්තකින් තියලා ලූණු සුදුලූණු අමුමිරිස් තක්කාලි ටික තෙලෙන් තෙම්පරාදු කරගන්න තමයි මම මේ හදන්නේ. ඉතින් මම කලින් කිව්වත් වගේ අද මට මේ ස්පැගටි එක හදන්න ගොඩක් මහන්සි වෙන්න දෙයක් නම් නැහැ.
ලුණු ටික තෙම්පරා දුනාට පස්සේ ඒකට අවශ්‍ය 3-5 ටිකක් දාලා ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් එකතු කරලා ඒකටම තක්කාලි සෝස් ටිකකුත් දාලා ස්පැගටි එකත් එකතු කරලා කලවම් කරලා ගත්තම අපි දෙන්නගේ උදේ කෑමට ඉක්මනටම ලෑස්ති කරලා ගන්න පුළුවන්. ඉතින් මේ 2022 අවුරුද්දේ මම මේ ජීවිතය ගැන මගේ ළඟින් හිටපු මිනිස්සු ගැන ඉගෙනගත්ත දේවල් නම් ගොඩක් තියෙනවා. ඒ දේවල් වලින් ටිකක් ඔයාලත් එක්කත් මට මේ වෙලාවේදී බෙදා ගන්න හිතුණා. ගොඩක් අය සල්ලි කියන දේ නිසා මේ කාලේ අසරණ වෙනවා වැඩිනේ. ඉතින් ඒ නිසා සල්ලි කියන රාමුව ඇතුලේ ඉඳන් ජීවිතේ දිහා බලන මිනිස්සු ඉන්න සමාජයක අපි අනිවාර්යෙන්ම ආර්ථිකමය වශයෙන් ශක්තිමත් විය යුතුයි කියන දේත් මට මේ අවුරුද්දේ ගොඩාක් ලොකුවට දැනෙන දෙයක් වුණා. ඒ වගේමයි අපි මේ ගත කරන්නේ කොච්චර නරක අමාරු කාලයක් වුණත් ඒකත් අනිවාර්යෙන්ම ගෙවිලා ඉවර වෙලා ලස්සන කාලයක් හැමෝටම උදා වෙනවා කියන එකත් අපි නිතරම මතකෙ තියාගන්න ඕනේ. ඒ විතරක්ම නෙමෙයි මේ හැමදේම සිද්ධ වෙන්නේ මොකක් හරි හොඳකට කියලා හිතලා මේ අමාරු කාලේ අපිව අතෑරපු අයව අපිට තවත් පීඩනයක් දුන්න අයව ආයෙමත් ජීවිතයට ලං කරගන්නේ නැතුව ඉන්නයි අපි හිත හදාගන්න ඕනේ. අපේ ආදරණීයන්ට වැඩි කාලයක් ලබා දීලා කවුරු මොනවා කිව්වත් ඒ අය එක්ක සතුටින් ඉන්නයි අපි නිතරම උත්සාහ ගන්න ඕනේ. ඒ වගේම අපිට දැනට තියෙන දේවල් ගැන ස්තුතිවන්ත වෙමින් ජීවිතේ අපි හැම කෙනෙකුටම නිවැරදිම කාලේ නිවැරදිම දේ ලැබෙන බව දැනගෙන ධනාත්මකව මේ ජීවිතේ ඉස්සරහට ගෙනියන්නත් මට පුරුදු කළේ මගේ ළඟින්ම හිටපු සමහර අයමයි. ඉතින් මේ 2022 අවුරුද්දේ මුලින්ම මම ස්තුතිවන්ත වෙන්නේ අපිව අතෑරපු මිනිස්සුන්ට. මොකද මම හිතනවා අනිත් අය ගැන ඕනවට වඩා හිතනව වෙනුවට අපේ ගුණාත්මක බව දියුණු කරගන්න ඒ කාලයේ යොදවන එක ගොඩාක් වැදගත් කියලා. ප්‍රතික්ෂේප වීම වලට බය නොවී මුණ දෙන්න නම් අපි හැමතින්ම ගොඩක් ශක්තිමත් විය යුතුයි කියලයි මේ අවුරුද්ද පුරාවටම මම හැමදාම ඉගෙන ගත්තේ. අපේ ජීවිතේ ගොඩක් ලස්සන එකක් කරගන්නවද නැද්ද කියන එක තීරණය කරන්න ඕනෙත් අපිමයි. ඉතින් ඒ නිසා මේ අවුරුද්ද පුරාවටම ඔයා ලැබපු අත්දැකීම් හොඳ පාඩමක් කරගෙන ඉදිරි ජීවිතේ ලස්සන කරගන්න ගොඩක් මහන්සි වෙලා වැඩ කරන්න. මේ වෙනකොට අපි දෙන්නටම ගොඩක් බඩගිනි වෙලයි තිබුණේ. ඒ නිසා අපි දෙන්න ඉක්මනටම අපේ උදේ කෑම අරගත්තා. ඉතින් දැන් උදේ කෑමත් අරගෙන වොෂ් එකකුත් දාලා මමත් ලෑස්ති වුණා හස්බන්ඩ් එක්කම ෂොප් එකට යන්න. හවස් වරුවේම මට ෂොප් එකේ ඉන්න බැරි වෙන නිසා තමයි මම දැන් හස්බන්ඩ් එක්කම ටික වෙලාවකට හරි එහෙ යනවා කියලා තීරණය කරේ. මම උදේ ඔයාලට කිව්ව නේද ගොඩක් ඉරපා යන්නේ හවසට වහින්න වෙන්නේ නැති කියලා. ඒ වගේමයි ඔන්න ලොකු අනෝරා වැස්සක් මම අම්මලගේ ගෙදර ආවට පස්සේ පටන් ගත්තා. ඉතින් වැස්ස ටිකක් අඩු වෙනකන් කොහෙටවත් යන්නත් බැරි නිසා අම්මත් ලෑස්ති වෙනකන් මම අපේ නංගිගේ මැන්ඩෙලා ආර්ට්ස් ටිකක් බලන්න හිතුවා. හිත නිවන, හිත එක අරමුණක තියාගන්න, ප්‍රශ්න ඔක්කොම මොහොතකට අමතක කරවන දෙයක් තමයි චිත්‍රාන්දින එක කියලා කියන්නේ. මමත් ගොඩක් මාස කරන, ඒත් මට කරන්න වෙලාවක් නැති දෙයක් තමයි අපේ නංගි මේ දැන් කරන්නේ. එයා මේ දවස්වල වැඩි කාලයක් ගත කරන්නේ ගෙදර නිසා ඉඩක් ලැබෙන හැම වෙලාවකම එයා මේ මැන්ඩෙලා ආර්ට්ස් අඳිනවා. ඒත් මම දැන් ඇවිත් එයාට කරදර කරනවා කියලා එයා මට කෑ ගහ තමයි මේ චිත්‍රෙත් තැන්දේ. ඉතින් මට හිතුණා මේ වෙලාවේ එයා ඇඳපු මැන්ඩෙලා ආර්ට්ස් ටිකක් ඔයාලටත් පෙන්වන්න. බලන්නකෝ ඔයාලත් ඒව ලස්සනයිද කියලා. Thank you.
වැස්සක් ටික ටික අඩු වෙගෙනයි එන්නේ. ඉතින් දැන් මටයි අම්මටයි යන්නත් ටිකක් පරක්කු වෙන නිසා ඉක්මනටම මම දවල්ට කෑමත් කාලා හස්බන්ඩ්ටත් කෑම එකක් බෙදාගත්ත අරගෙන යන්න. අම්මත් එක්ක ලොකු කතාවක් දාගෙන තමයි මං අද දවල්ට කෑම ගත්තේ. ඉතින් ඔයාලත් දන්නවනේ මම බැඳලා වෙන ගෙදරක හිටියත් මට නම් තාම දැනෙන්නේ මම අම්මලත් එක්ක ජීවත් වෙනවා වගේ. මගේ හස්බන්ඩ් මට ඒ නිදහස උපරිමෙන්ම දීලා තියෙන නිසා මට කවදාවත් මගේ මහගෙදර ආගන්තුකයි කියලා නම් දැනිලා නැහැ. මොකද මට නිදහසේ හිනා වෙන්න, නටන්න, කෑ ගහන්න, රණ්ඩු වෙන්න එයාලා මට ඕන තරම් නිදහස දීලා තියෙනවා. ඒ වගේමයි මගේ හිනාවෙදි වගේම මගේ අමාරු කාලෙදිත් මාත් එක්ක නොවෙනස්වම ළඟින් ඉන්නවා. ඉතින් ඒක නිසා මේ ලෝකේ වෙන කවුරු නැති වුණත් මට මගේ අම්මයි තාත්තයි නංගිලා දෙන්නයි හස්බනුයි ඉන්නවා නම් කිසිම අඩුවක් දැනෙන්නේ නැහැ. වැස්සත් අඩු වුණා. ඉතින් මම දැන් අම්මත් එක්ක එළියට යන්න තමයි මේ හදන්නේ. හස්බන්ඩ්ට දවල් කෑම එකක් දීලා අපි දෙන්නව ටවුන් එකට අම්මලගේ ගෙදරට පොඩි බඩු වගයක් ගන්න. ඉතින් අපේ අම්මයාගේ කුස්සියට අවශ්‍ය බඩු ටික තෝරගන්නකම් මමත් ඉතින් එයාගේ පස්සෙන් ගියා. මටයි අම්මටයි ඉතින් කුස්සි බඩු කිව්වොත් ඊට වඩා දෙයක් නැහැනේ. ඒ වුණාට අද නම් ගිය ඕනේ නැති දේවල් ගන්න නෙමෙයි, ගෙදරට අත්‍යවශ්‍යම දේවල් ටිකක් අරගන්න. ලබන සතිය අපේ ගෙදර දානයක් තියෙනවා. ඉතින් ඒකට ලෑස්ති වෙන්න අවශ්‍ය බඩු වගයක් ගන්න තමයි අම්මා මේ ආවේ. මට නම් ඕනේ, මං ගන්න පස්සේ. එපා. ඕනේ. ඉතින් අපි දෙන්න අපිට අවශ්‍ය බඩු ටිකත් අරගෙන එළියට එනකොට ආයෙත් හොඳටම වැස්ස පටන් අරන්. ඉතින් වැස්ස ටිකක් ආයෙත් අඩු වෙනකන් අපිට පිටත් වෙන්න එතනට වෙලා ටික වෙලාවක් ඉන්නත් උනා. වැස්ස ටිකක් අඩු වෙනකන් ඉඳලා අපි දැන් මේ යන්න හදන්නේ අපේ ආච්චි අම්මලගේ ගෙදර. එහෙ පොඩි දඟේකුත් ඉන්නවා. එයාගේ කෝලම් ටිකක් තමයි දැන් ඔයාලට ඉස්සරහට බලන්න වෙන්නේ. වාඩි වෙන්න. Thank you. රසයිද? ලොකු අක්කිට ආදරෙයිද? පුතාගේ නම මොකද්ද? ඉතින් ආච්චි අම්මලහට ගියපු වෙලේ ඉඳලම ඉවරයක් නැතුව ආයෙත් වැස්ස පටන් ගත්තා. අපේ ආච්චි අම්මලගේ ගෙදර ලොකුම ලොකු ඇක්ටේරියා පැලයක් තියෙනවා. ඉතින් මේ ගහේ හවසට මල් ගොඩාක් පිපිලා තියෙන නිසා අම්මා බුදු පහනට තියන්න කියලා ඒ මල් ටිකකුත් කඩාගත්තා. පුතා උරා යන්න එපා. ඇයි? යන්න එපා නෑ. ඇයි අනේ? ගිහින් එන්නම්. ඉතින් අපේ මැණිකගේ කෝලම් බලබල ගොඩාක් වෙලා එහෙ හිටියත් වැස්සත් අඩු වෙන පාටක් නැති නිසා අපිටත් රැවෙන නිසා අපි දෙන්න වැස්සෙම ගෙදර එන්න පිටත් වුණා. හස්බන්ඩ් මාව ගන්න රැට ෂොප් එක වහලා ගෙදරට එන්නම් කියපු නිසා මම එහෙමම අම්මලගේ ගෙදර තමයි හිටියේ. දැන් නම් වැස්ස ටිකක් අඩුයි. ඒත් වැස්සේ හොඳටම තෙමිලා ආපු නිසා ගෙදර ආපු ගමන්ම නංගි මටයි අම්මටයි උණුවෙන්ම තේ එකක් හදලා දුන්නා. අපි ගෙදර එනකොට නංගි බුදු පහන පත්තු කරලයි තිබුණේ. ඉතින් අම්මා ආපු ගමන් මූණ ටිකක් හෝදගෙන බුදු පහනට කඩාගෙන ආපු ඇක්ටේරියා මල් ටික පූජ කරන්න තමයි මේ හදන්නේ. ඉතින් ඔයාලා ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලුවානේ අපේ අම්මලගේ ගෙදර බුදු මැදුර පෙන්වන්න කියලා. මේ තමයි අපේ තාත්තා අපේ අම්මගේ හිතේ තිබුණු විදිහටම එයාට හදලා දීපු බුදු මැදුර.
අපේ මුළු මහගෙදරම ලස්සන කරන පන්සලක් වගේ හිත නිවන අපේ අම්මගේ හදවත. ඉතින් ඒත් එක්කම මට ඔයාලට කියන්න ඕනේ කිසිම කෙනෙක් ඔයා ගැන සතුටු වෙන්න ඕන කියලා බලාපොරොත්තු වෙන්න එපා. ඔයාට ඔයා ගැන තෘප්තිමත් වෙන්න පුළුවන් විදිහට ඔයා ජීවත් වෙන්න. අනවශ්‍ය අයට අවස්ථාව දීලා ඔයාට ඔයාවම නැති කරගන්නේ නැතුව කිසිම දුකක් නැතුව ඒ අයව අතාරින්න. ඔයාගේ ජීවිතේ ඔයාට පුළුවන් තරම් සතුටින් විඳින්න. ගෙවුණ අවුරුද්ද ගිලිහුණ හීන ගැන දුක් නොවී ලබන අවුරුද්ද ලස්සන කරගන්න යහපත් බලාපොරොත්තු ඉටු කරගන්න අපි හැමෝටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ සුඳුරු ප්‍රාර්ථනාවත් එක්කම අලුත් අවුරුද්දේ අලුත් දවසක හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා.